හලෝ කපල් ගෝල්ස් නම් මේ ගානටවත් තියෙන්න ඕනේ. ඉතින් මේ ඕඩර්ස් දෙක යන්නේ කපල් එකකට. ඉතින් ඒ දෙන්නා මගේ වීඩියෝස් බලලා ආස හිතිලා තමයි මේ ඕඩර් එක ප්ලේස් කරලා තියෙන්නේ. ඉතින් ඒ ගර්ල් තමයි මට ඕඩර් එක දුන්නේ. ඉතින් එයා කිව්වා බොයිගේ බොක්ස් එක ලස්සනට රැප් කරලා ලස්සන නෝට් එකකුත් ඇඩ් කරලා දෙන්න කියලා. ඉතින් එයාත් ඒත් එක්කම කිව්වා ඒ බොයිගේ නම සිතුම්. ඉතින් සිතුම්ට ගොඩාක් ආදරේ කියලා වීඩියෝ එකේ කියන්න කියලත් කිව්වා. ඉතින් සිතුම්, ඔයා මේ වීඩියෝ එක බලනවා නම් ඔයාගේ ගර්ල් ෆ්‍රෙන්ඩ් ඔයාට ගොඩක් ගොඩක් ගොඩාක් ආදරෙයි කියලා කියන්න කියලා කිව්වා. ඉතින් ඔයාලටත් පුළුවන් මේ වගේ කැන්ඩීස් බොක්සස් කස්ටමයිස් කරලා අපේ ගමි ටවුන් එකෙන් ඕඩර් කරලා ගන්න. ඉතින් ඔයාගේ බොයිෆ්‍රෙන්ඩ් හරි ගර්ල් ෆ්‍රෙන්ඩ් හරි මේ වීඩියෝ එකට මෙන්ෂන් කරලා අපිත් ගමුද අනේ කියලා හරි අහන්න. එතකොට හරි අරන් දෙයිනේ. ඉතින් අදට එච්චරයි, ගිහින් එන්නම්.